සමහර වෙලාවට අපිට සතුටු හිතෙනවා happy. සමහර වෙලාවට අපිට දුක හිතෙනවා sad. සමහර වෙලාවට අපිට තරහ යනවා angry. සමහර වෙලාවට අපි බය වෙනවා fear. මොනවද මේවා? මේවට අපි ඉංග්‍රීසි වලින් කියන්නේ feelings. එහෙම නැත්නම් emotions කියලා. ඉතින් අපේ ජීවිතේ හැම වෙලාවෙම අපිට එක එක feeling එනවා, එක එක emotions එනවා. ඉතින් මේවා සම්බන්ධයෙන් අපි ඉංග්‍රීසියෙන් කතා කරන්න දැනගෙන ඉන්න ඕනේ. අද මම මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ ඔයාලගේ life එකට ඕනම කරන feelings වර්ග 40ක් ගැන. ඒක නිසා වීඩියෝ එකත් එක්ක ඉවර වෙනකන් එකතු වෙන්න. Number 1. happy කියන්නේ සතුටෙන් ඉන්නවට. උදාහරණයෙන් අපි කිව්වොත් එහෙම this family is happy. මේ පවුල සතුටින් ඉන්නේ. නැත්තම් මේ ඉන්නේ සතුටින් ඉන්න පවුලක්. Number 2. sad කියන්නේ දුකෙන් ඉන්නවට. දුකෙන් ඉන්නවට තමයි sad කියලා කියන්නේ. The little girl is sad because she can't play outside. හිතන්න වහින දවසක අපිට එළිය සෙල්ලම් කරන්න බෑ. ඉතින් මේ පොඩි ගෑනු ළමයාත් ඉන්නේ දුකෙන්. ඒකට හේතුව තමයි එයාට එළිය සෙල්ලම් කරන්න ලැබෙන්නේ නැති හින්දා. Number 3. upset කියලා කියන්නේ හිත අවුලෙන් පත් වෙලා තියනවා කියන එක. The girl is upset because she failed an exam. මේ ගෑනු ළමයා දුකෙන් ඉන්නේ. ඒකට හේතුව තමයි එයා විභාගයේ අසමත් වුණ හින්දා. Number 4. excited කියලා කියන්නේ අපි සතුටින් ප්‍රමෝදමත් වෙලා ඉන්නවා කියන එක. අපි කියන්නේ සතුට උතුරලා යනවා කියන එක excited කියලා කියන්නේ. The boy feel excited because he won the competition. පිරිමි ළමයා හුඟක් සතුටෙන් ඉන්නේ එයා තරඟාවලිය දිනපු හින්දා. Number 5. afraid කියලා කියන්නේ බය වෙනවට. මොකක් හරි දෙයකට බය වෙනවට තමයි afraid කියලා කියන්නේ. The girl is afraid of the dog. මේ ගෑනු ළමයා බල්ලට බයයි. Number 6. brave කියන්නේ නිර්භීතකමට. The hero is brave. වීරයා නිර්භීතයි. Number 7. amused කියලා කියන්නේ විනෝද වෙනවට. ගොඩාක් සතුටින් ඉන්නවට තමයි amused කියලා කියන්නේ. She was very amused by your comments. ඔයා කියපු දේවල් හින්දා comments කියලා කියන්නේ අදහස් වලට ඔයා කියපු දේවල් හින්දා ඇය ගොඩක් සතුටු වුණා, විනෝද වුණා. Number 8. angry කියන්නේ තරහ ගන්නවට. I don't understand what he is angry about. මට තේරෙන්නේ නැහැ ඔහු මොකටද තරහ අරන් ඉන්නේ කියලා. Number 9. furious කියලා කියන්නේ අධිකව තරහ යනවට, අධිකව කෝපාවිෂ්ඨ වෙනවට තමයි furious කියලා කියන්නේ. I was late and he was furious with me. මම පරක් වුණ හින්දා ඔහු මාත් එක්ක ලොකු තරහකින් තමයි හිටියේ. Number 10. ashamed කියලා කියන්නේ ලැජ්ජාවට පත් වෙනවට. අපි මොකක් හරි දෙයක් ගැන ලැජ්ජ වෙනවා නම් ashamed කියලා තමයි කියන්නේ. How could you treat her like that? I'm so ashamed of you. ඔයා කොහොමද ඇයට ඒ විදියට සලකන්නේ, සැලකුවේ? මං ඔයා ගැන හුඟක් ලැජ්ජ වෙනවා. Number 11. bored කියලා කියන්නේ අපිට දෙයක් කරන්න කම්මැලි හිතෙනවට, දෙයක් එපා වෙලා තියෙනවට තමයි bored කියලා කියන්නේ. He was getting bored of doing the same thing every day. සාමාන්‍යයෙන් අපිටත් මෙහෙම දෙයක් වෙනවා. අපි ජොබ් එකක් කරනවා නම් ඔහුට එපා වෙලා හිටියේ හැමදාම එකම දේවල් කරපු නිසා. Number 12. cold කියලා කියන්නේ සීතල දැනෙනවට. You will feel cold if you don't wear a coat. ඔයා කබාය අඳින්නේ නැත්නම්, coat එක අඳින්නේ නැත්නම් ඔයාට සීතල දැනෙයි. Number 13. hot කියන්නේ රස්නේ දැනෙනවට. It's too hot in here. මෙහෙ ගොඩාක් රස්නේ. Number 14. confused කියලා කියන්නේ එකපාරටම පුදුම වෙනවට. I am a bit confused. Was that her husband or son she was with? මම පොඩ්ඩක් පුදුම වෙලා ඉන්නේ. ඇයත් එක්ක හිටියේ ඇගේ ස්වාමි පුරුෂයාද පුතාද කියලා හිතාගන්න බැරුව. Number 15. disappointed කියලා කියන්නේ දුක් වෙනවා, කනගාටු වෙනවා කියන එක. The boy feels disappointed because he lost the race. මේ කොල්ලා දුකෙන් හිටියේ මොකද? ඒකට හේතුව එයා තරඟාවලිය පරාද වෙච්ච නිසා, නැත්නම් තරඟය පරාද වෙච්ච නිසා. Number 16. tired කියන්නේ මහන්සි දැනෙනවට. She spoke in a tired voice. ඇය කතා කළේ ගොඩාක් විඩාබර කටහඬකින්. Number 17. exhausted කියලා කියන්නේ ගොඩාක් මහන්සි වෙලා ඉන්නවා කියන එක.
By the time they reached the summit, they were exhausted. Summit කියලා කියන්නේ කන්දේ ඉහළම ස්ථානය. සාමාන්‍යයෙන් මුදුනට තමයි summit එක කියලා කියන්නේ. සාමාන්‍යයෙන් කඳු නගිනකොට ගොඩාක් මහන්සි. ඒගොල්ලෝ කන්ද නගින උහලටම නගින වෙලාවට ඒගොල්ලෝ හිටියේ ගොඩාක් මහන්සියටපත් වෙලා. Number 18. Hungry. Hungry කියන්නේ බඩකින්නට. There are too many hungry people in the world. ලෝකේ ගොඩාක් බඩකින්නේ ඉන්න මිනිස්සු ඉන්නවා. Number 19. Thirsty. Thirsty කියලා කියන්නේ තිබහ දැනෙනවා කියන එක. I'm really thirsty. මට ඇත්තටම හුඟක් තිබහයි. Number 20. Surprised. Surprise කියලා කියන්නේ පුදුමයට පත් වෙනවා කියන එක. එකපාරටම පුදුම වෙනවට තමයි surprised කියලා කියන්නේ. We were very surprised at the result. විභාගයක් ලියලා ප්‍රතිඵල ආවට පස්සේ ගොඩක් අය පුදුමයට පත් වෙනවා. ඉතින් මේකේ තියෙන එහෙම කතාවක්. Number 21. Nervous කියලා කියන්නේ සැක සහිතයි බයයි කියන එක. හිතන්න අපි එකපාරටම දන්නේ නැති තැනකට ගියොත්, දන්නේ නැති මිනිස්සු හම්බුනොත් අපිට එකපාරටම සැක සහිත බය ගතියක් දැනෙනවා. ඉතින් ඒක තමයි nervous කියලා කියන්නේ. I was too nervous to speak. මම කතා කරන්නත් ගොඩක් බයෙන් ලැජ්ජාවෙන් තමයි හිටියේ. Number 22. Proud කියන්නේ ආඩම්බරකමට නැත්නම් අභිමානයක් ඇති කර ගන්නවටත් proud කියලා කියනවා. You must be very proud of your son. ඔයා ඔයාගේ පුතා ගැන ගොඩාක් ආඩම්බර වෙන්න ඕනේ. Number 23. Puzzled කියලා කියන්නේ තේරුම් ගන්න අමාරුයි කියන එක. ප්‍රහේලිකාවක් කියලා කියන්නේ puzzle එකකටනේ. ඉතින් මේ වගේ ප්‍රශ්නයක් අපිට තේරුම් ගන්න බැයි නම් අපි කියන්නේ puzzled කියලා. I am still puzzled as to why she said that. සමහරු කියන දේවල් අපිට හිතා ගන්න බෑ ඇයි එහෙම කිව්වේ කියලා. මං තාමත් අවුලෙන් ඉන්නේ තේරුම් ගන්න බැරුව ඇයි එයා එහෙම දෙයක් කිව්වේ කියලා. Number 24. Relaxed කියලා කියන්නේ විවේක ගන්නවා කියන එක. The people are relaxed. They are on vacation. නිමාඩුවක් ගත කරන්න ගියාට පස්සේ මිනිස්සු විවේකයෙන් තමයි කාලය ගත කරන්නේ. Number 25. Sick කියලා කියන්නේ ලෙඩ ගතියෙන් ඉන්නවා කියන එක. My father has been off sick for a long time. මගේ තාත්තා ගොඩක් කාලෙක ඉඳන් දැන් ලෙඩින් ඉන්නේ. Number 26. Sleepy කියලා කියන්නේ නිදිමත බවට. The girl is sleepy. ගෑනු ළමයා නිදිමතෙන් තමයි ඉන්නේ. Number 27. Thoughtful කියලා කියන්නේ කල්පනා සහිත බව. අපි සාමාන්‍යයෙන් කල්පනාවට බර වෙලා ඉන්නේ, සිතුවිලි වලට බර වෙලා ඉන්නේ. අන්නේ වෙලාවට තමයි thoughtful කියලා කියන්නේ. He looked thoughtful. ඔහුගේ පෙනුම නැත්තම් ඔහු කල්පනාකාරී විදිහට බැලුවා. Number 28. Worried කියලා කියන්නේ දුක් බර බවට. She was sitting behind her desk with a worried look on her face. මෙහෙමයි අපි ඉස්කෝලේදී දැකලා තියෙනවා. ඩෙස්ක් එකේ යා ඉඳගෙන ඉන්නවා දුක් බර මුහුණක් ඇතුව. Number 29. Shy කියලා කියන්නේ ලැජ්ජාශීලී බවට. He was too shy to ask her to dance with him. ඔහු ගොඩක් ලැජ්ජාවෙන් හිටියේ මේ ගෑනු ළමයාට යත් එක්ක නටන්න එන්න කියන්න තරම්වත්. ඔහුට එහෙම කියන්න බැරි වුණා. මොකද ලැජ්ජා හින්දා. Number 30. Kind කියන්නේ කාරුණිකයි කරුණාවන්තයි කියන එක. Please be kind to your sister. ඔයාගේ සහෝදරියට කාරුණික වන්න කරුණා කළා. Number 31. Malicious කියලා කියන්නේ ද්වේෂ සහගතයි දුෂ්ටයි කියන එක. He complained that he had been receiving malicious telephone calls. ඔහු චෝදනා කළා ඔහුට ද්වේෂ සහගත දුරකථන ඇමතුම් ලැබුණා කියලා. Number 32. Jealous කියලා කියන්නේ ඉරිසියා සහගත බවට. She is jealous of my success. මගේ සාර්ථකත්වය ගැන එයාට ඉරිසියයි. Overwhelmed කියලා කියන්නේ සිතේ ඇතිවන තද බල හැඟීමකට. They were overwhelmed with grief when their baby died. එයාලගේ ළමයා මැරුණාට පස්සේ ඒගොල්ලෝ ගොඩාක් දුකෙන් තමයි හිටියේ. Number 34. Shocked කියලා කියන්නේ සිතේ ඇතිවන කම්පනයට. I was shocked to hear that he had resigned. මම එකපාරටම ෂොක් වුණා. කම්පනයටපත් වුණා. ඔහු අයින් වෙලා කියලා දැනගන්න ලැබුණාම. Number 35.
guilty කියලා කියන්නේ වරදකාරී හැඟීමකට. ඔයා මොකක් හරි දෙයක් කළා ඒක වරදක් කියලා හිතන් ඉන්න එක guilty feeling එකක්. I feel so guilty about forgetting her birthday. ඇයගේ උපන්දිනය අමතක කරපු එක සම්බන්ධයෙන් මට දැනෙනවා වරදකාරී හැඟීමක්. Number 36 scared කියලා කියන්නේ බය වෙනවට. She's scared of spiders. ඇය බයයි මකුළුවන්ට. Number 37 content කියලා කියන්නේ තෘප්තිමත් වෙනවට. He seems fairly content with his life. ඔහුගේ ජීවිතය ගැන තරමක් සතුටු වෙන බව පේනවා. Number 38 in love කියලා කියන්නේ ආදරයෙන් ඉන්නවට. The girl and the boy are in love. මේ කොල්ල සහ කෙල්ල ගොඩක් ආදරයෙන් ඉන්නේ. Number 39 astonished. අතිශයින්ම විස්මයට පත්වෙනවා. හිතාගන්න බැරි තරම් පුදුමයට පත්වෙනවට තමයි astonished කියලා කියන්නේ. The doctors were astonished at the speed of her recovery. කෙනෙක් හිතාගන්න බැරි තරම් ස්පීඩ් හොඳ වුණාට පස්සේ රෝගයක් වැළඳිලා හොඳ වුණාට පස්සේ වෛද්‍යවරු පුදුමයට පත් වෙනවා. ඉතින් මේ කතාව තමයි මෙතන කියන්නේ. Number 40 embarrassed කියලා කියන්නේ අපහසුතාවයට පත් වෙනවා කියන එක. She was embarrassed about her weight. ඇයගේ බර සම්බන්ධයෙන් ඇයගේ ශරීරයේ බර සම්බන්ධයෙන් ඇය ගොඩක් අපහසුතාවයෙන් තමයි හිටියේ. ඉතින් guys මේ වගේ වීඩියෝස් දිගටම බලන්න කැමති නම් අපිව subscribe කරලා bell icon එකත් click කරන්න. එහෙනම් අතට ගිහින් එන්න. හැමෝටම good luck. හැමෝටම goodbye.